Hello, welcome to Spoken Way. How are you doing? Hope you all are fine. Today is the first lesson of your intermediate course. Before starting the course, I want to say something about the course in Sinhala. හරි පාඨමාලාව පටන් ගන්න කලින් පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕන. ඔයා ස්පෝකන් එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. ඔයා පළවෙනි ලෙසන් එකේ ඉන්නේ. අද පළවෙනි දවසේ නිසා මට පොඩි වෙලාවක් දෙන්න පාඨමාලාව ගැන කියන්න. ඒක ඔයාටත් හොඳයි. ලංකාවේ ඉංග්‍රීසි බැර වෙන්න හේතු අතර එක හේතුවක් තමයි ඔයා කරන්න යන පාඨමාලාවක පන්තියක ගුරුවරයා බොහෝ අවස්ථාවලදී ගුරුවරට අවශ්‍ය තැනින් අඩු ගණන්න පටන් ගන්න. එතකොට ඔයා හරියටම දන්නේ නැහැ ඔයා කොතනින්ද පටන් ගන්නෙ කියලා. ඇත්තටම අපි ඔයාගේ දැනුමට හරියටම හරියන තැන ඉඳලා පටන් ගන්නෙ. අපි ගාව පාඨමාලා 10ක් තියෙනවා. නමින් කිව්වොත් beginner level, free elementary level, elementary level, pre-intermediate level, intermediate level, upper intermediate, pre-advanced, advanced, proficient and master level. එතකොට අපි මුලින්ම අපි අපේ YouTube channel එක හරහා ඔයාට පාඨමාලා දෙකක් හඳුන්වා දෙනවා. elementary level සහ intermediate level. දැන් මේ ඉන්නවා intermediate level එකේ. එතකොට මේ පාඨමාලාව ටිකක් ඉංග්‍රීසි දැනුම තියෙන අයට මොකද මේ පාඨමාලාවේ 75ක් විතර ඉංග්‍රීසියෙන් කරන්නේ 25ක් වගේ සිංහලෙන්. නමුත් මේක ටිකක් අමාරුයි වගේ තේරෙන ළමෙක්ට මේ YouTube channel එකෙන්ම ගියාම ඔයාලට බලන්න පුළුවන් elementary level course එක අපි දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක හදාගන්න. ඒක ටිකක් දැනුම අඩු අයට ටිකක් සිංහලෙන් වැඩිපුර කරන්න. වැඩිපුර කියන්නේ 80ක් 75කට කිට්ටු වෙන සිංහලෙන් ඒක උගන්වන්නේ. ඒතර මේක ටිකක් 75ක විතර ඉංග්‍රීසි උගන්වන්නේ. එතකොට ඔයාගේ දැනුමට අනුව මේක තීරණය කරන්න අවශ්‍යයි. එතකොට මේකත් අමාරු අය ඉන්නවා නම් elementary level එකත් අමාරු අය ඉන්නවා නම් අපිත් එක්ක සම්බන්ධ වෙලා අපි අනිවාර්යෙන් ඉස්සරහට beginner level, pre-elementary level අපි අනිවාර්යෙන් මාත් එක්ක පටන් ගන්නවා. ඒ වගේම ඔයාලට මේ පාඨමාලාව නම් හුරු ඇති මොකද ඔයා මීට කලින් පාඨමාලාවක් කරා නම් නමුත් මතක තියාගන්න ඕනේ මේ පාඨමාලා අපේවත් එක්ක සංසන්දනය කරන්න එපා. අපි ටිකක් මේ පාඨමාලාවල ඇඩ්වාන්ස් පැත්තට වැඩි කරලා තමයි තියෙන්නේ. උදාහරණයක් විදිහට මේ දැන් කරන ඉන්ටර්මීඩියට් ලෙවල් එක NVQ 5 එහෙමත් උසස් පෙළ සිලබස් එකට එහාගේ ඉංග්‍රීසි දැනුමක් ලබා දෙන පාඨමාලාවක්. ඇතරම මේ පාඨමාලා 10 නෝත් ඇඩ්වාන්ස් ප්‍රොෆෙෂනල් මාස්ටර් වගේ කෝසස් කරන්න ඕන ගුරුවරුන් අර සමාන දැනුමක් තියෙන අය. ඒ වගේම මේ පාඨමාලාව ගැන තව තොරතුරු සහ විශේෂම සිලබස් එක පිළිබඳව ඔයාලට ඉස්සරහට වීඩියෝ එකක් ගේන්න. මොකද අපි ඒවත් ඔක්කොම කතා කරලා පළවෙනි දවසේ සම්පූර්ණයෙන්ම ඒ වෙනුවෙන් ගත වෙන නිසා. එක දෙයක් ඔයාලට කියන්නම්. ලංකාවේ ලොකුම ස්පෝකන් සිලබස් එක ලංකාවේ හොඳම පාඨමාලාව තමයි මේ ඉගෙන ගන්න හදන්නේ දැනුවත් හෝ නොදැනුවත්. ඊට වැඩිය මුකුත් කියන්නේ අතිශෝක්තියක් වෙනවා. ඔයා දවස් 10ක් 15ක් විතර උඩරම දවස් 10ක් බලන්න. අපේ වීඩියෝස් 10ක් බලන්න. ඔයාට ටික ඉංග්‍රීසි පුළුවන් වෙන හැටි. පැහැදිලිව ටික ඉංග්‍රීසි පුළුවන් වෙන හැටි. ඊට පස්සේ ඔයා තීරණය කරන්න ඇත්තටම මේක හොඳ පාඨමාලාවද කියලා. ඒ වගේම අපි ඔයාට මේක උගන්වන්න ඉතාමත්ම සැලසුම් සහගත පිළිවෙලට මුල සිට ඇඩ්වාන්ස් ඉංග්‍රීසි දක්වා. කොච්චර ඇඩ්වාන්ස් කියලා කිව්වොත් ඔයාට ඉංග්‍රීසි පත්‍ර පොතපත කියවලා තේරුම් ගන්න චිත්‍රපටි බලලා ඉංග්‍රීසි සින්දු අහලා ඉංග්‍රීසි උද්දත් එක්ක කතා කරන්න. ඒ වගේම අපි ඔයාට උගන්වන්නේ භාෂාවේ රිද්ම් එක. මෙන්න මේ භාෂාවේ රිද්ම් එක ඔයාට උගන්වන නිසා ඔයා අනිවාර්යයෙන් මේ පාඨමාලාවේ සියලුම දවස් පිළිවෙලට බැලිය යුතුයි. හේතුව එක දවසක් තව දවසකට සම්බන්ධයි. ඔයා අද බලන්නේ 50 වෙනි වීඩියෝ එක නම් අර දවස් 49ම වීඩියෝස් ටික බලලා තමයි 50 බලන්න ඕන. එතකොට තමයි මේ අතර තියෙන සම්බන්ධය දකින්න පුළුවන්. මේ ඉංග්‍රීසි භාෂාව රිද්ම් එක දන්න ළමයෙකුට ඉංග්‍රීසි ග්‍රැමර් කිසි දෙයක් පාඩම් කරන්න නැහැ. ඒ වගේම ඔයා දැනටමත් දන්න විදිහට ඔයා මේක YouTube එක හරහා නරඹන්න. ඒ කියන්නේ 100%ක් මට නොමිලේ හම්බ වෙන්නේ. එච්චර විතරක් නෙමෙයි. මේ පාඨමාලාවත් එක්ක ඉන්න ඔයාට මේ පාඨමාලාවට සම්බන්ධ පාඩම් වල මැටීරියල්ස්, ටියුට්ස් සියල්ලම ඔයාට නොමිලේ හම්බ වෙනවා. ඒක ඉස්සරහට කොහොමද හම්බෙන්නේ ලැබෙන්නේ කොහොමද කරන්නේ කොහොම ඉස්සරහ වීඩියෝ වලින් ගේනවා. ඒ නිසා අපිත් එක්ක රැඳී සිටින්න අපේ YouTube channel එක subscribe කරන්න අපේ social media එකක් සම්බන්ධ වෙන්න. මොකද අපි social media හරහා ඔයාට වෙනත් විදිහකට ඔයාගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරන්න අපි බලාපොරොත්තු වෙනවා. හරි මම කලින් කිව්ව විදිහට අපි
අපි පාඨමාලාව පිළිබඳ තොරතුරු සහ සිලබස් වල තොරතුරු ඉස්සරහ වීඩියෝ වලින් කතා කරමු. ඊට වැඩි කතා කරොත් අද දවසම පළවෙනි ලෙසන් එකම සිලබස් ගැන කෝස් එක ගැන කතා කරලා වෙනවා. රයිට් අපි එහෙනම් යමු ලෙසන් එකට. The first lesson is verb forms, verb variation. Look at this verb play. Play is the present plural form. Then I'm gonna make the singular form with adding s. Plays. Adding s you can make the singular form of the verb. Present singular form. Another verb drink. Present plural form. Adding s you can make the singular form drinks. Then we are going to write the fast form of the verb. There are two ways. If it is a regular verb, you can add ed at the end of the verb to make the fast form. For example, here play is a regular verb, then you can add ed to make the fast form of it. But drink is an irregular verb, you can make it. You have to memorize the fast form of it and remember it. The fast form of drink is drank. Regular verbs, irregular verbs. Right, then future form. Right, later you just learn there's no future in English, but now you just learn it. And how to make the future form it, you just add will. And for example, the future form of play is will play, and the future form of drink is will drink. Will play, will drink. These are the future forms. Then you can make the ing form of the verb, present participle. How to make the ing form? Add in ing at the end of the verb. For example, the ing form of play is playing, and the ing form of drink is drinking. And next form is past participle form. How to make the past participle form? If it is a regular verb, what are the regular verbs? The verbs that you add ed at the end of the verb to make the fast form. You can use the fast form as the past participle form. Then the past participle form of play is played, just like the fast form. But if it is an irregular verb, you can't make it just like regular verbs. You have to memorize the past participle form and remember it just like the fast form. The past participle form of drink is drunk. The past participle form of drink is drunk. You can make it. Now you know the rhythm of the verb forms. I know you have got a problem. The problem is, can we make all the singular form adding s? The answer is no. But don't worry. We have a rhythm. We have to go step by step. Today is the first lesson. Don't worry. I'll teach you everything one by one, step by step. Don't be hurry. Don't be hurry. මේ ඔයා ඉගෙන ගත්තේ verb එක හදන ප්‍රධානම ක්‍රමය පමණයි. ඔයා හිතනටත් වඩා දෙයක් මේක ඇතුලේ තව ඉගෙන ගන්න තියෙනවා. ඔයා දන්න දෙයටත් වඩා. ඒ නිසා අපි පිළිවෙලට step by step යමු. අපි යන්න ඕන පිළිවෙලට පළවෙනි දවසේ 1යි, 100 වෙනි දවසේ 100යි. ඔයාට දවසින් දවස ඉංග්‍රීසි දැනුම කොහොමද වැඩි කරගන්නේ කියලා ඔයාට දැනගන්න ලැබෙවි, දැක ගන්න ලැබෙවි. ඒක නිසා මේක වැඩි උනොට බරක් දාගන්න එපා. සමහරට ජොබ් එකට යන ගමන් ඉස්කෝලේ ළමෙක් නම් රයිට් නිකන් ඉන්න වෙලාවක ජොබ් එක කරන කෙනෙක් ජොබ් එක කරන තුරු පොඩ්ඩක් නිදා ගන්න වෙලාවට ඔයාට ෆ්‍රී ටයිම් එක මේක බලන්න. මේක වැදයක් කරගන්න එපා. ඔයා දන්නේම නැතුව ඉංග්‍රීසි ටික පිළිවෙලට මේ තමයි ලංකාවේ වගකීමෙන් කියන්නේ. A to Z ඉංග්‍රීසි පාඨමාලා මූලික ඉඳලා ඇඩ්වාන්ස් ඉංග්‍රීසි දක්වා පිළිවෙලට උගන්වන එකම YouTube නාලිකාව, එකම YouTube නාලිකාව, එකම පාඨමාලාව. එනිසා අපිත් රැඳී සිටින්න අපි සියලු විස්තර වල ඉදිරි පාඩම් ඉදිරි වීඩියෝස් වල කියන්නම්. Right, as you learned, today's lesson is verb form for variation. Now you know how to make them the main way. And for example, again, we just take play, add in s the present singular form, add in ed the past form, add in will the future form, add in ing the ing present participle form, and again add in ed the past participle form. This is a regular verb, but if it is an irregular verb, you can add s to make the singular form, but you can't make the fast form. You have to memorize the fast form and remember it. And you can make the future form add in will, and you can make ing form add in ing, but you can't make the past participle form. You have to memorize the past participle form and remember it.
we're gonna end up the video, and thank you very much for watching. Hope you like the video, and see you next time. Bye bye.